අද ඊයේ ජපාන් ගියා මංකොලයක් අත ගද්දී ජපානින් ඉන්න අගමැතිටත් වඩා මම පොර වගේ මානසික මට්ටමක් එනවා. ඒක ගැටලුවක් නෙවෙයි. B&E Consultants, your trusted visa consultant. හැමෝටම සුබ දවසක්. අපි මෙතනින් එහාට කරන වීසා කැටගරි සහ පොඩි කාරණා කිහිපයක් ගැන කතා කරන්න ආවේ. මේ ටිකේ ගොඩක් දෙනෙක් කතා කරනවා ස්ටුඩන්ට් වීසා ගැන. සමහරලාට ස්ටුඩන්ට් වීසා ගැන මම කතා කරන්නාම සමහර එකයි මම කවුද ස්ටුඩන්ට් වීසා ගැන කතා කරන්න කියලා. මම දැනට මම මේ ෆීල්ඩ් එකේ අවුරුදු 7 years plus අනික මම ළමයි 450ක් විතර යවලා තියෙනවා. මම ඒ හින්දා කතා කරන්නේ. සමහරලාට අද ඊයේ ජපාන් ගියා වෙන්න පුළුවන්. මේ කාටවත් පහරක් ගහන්නවත් එහෙම මෙයා කරනවා නෙමෙයි. මොකද ඉතින් අර සමහරලාවට ජපානට ගියාම මංකොලයක් අත ගද්දී සාමාන්‍ය මිනිස්සෙකුට එන ෆීලිං එකක් තියෙනවා. ඒ සමහරලාට ජපානයේ ඉන්න අගමැතිටත් වඩා මම පොර වගේ මානසික මට්ටමක් එනවා. ඒක ගැටලුවක් නෙවෙයි. කාටවත් පහරක් ගහන්නවත් එහෙම කාරණාවක් ගැන නෙවෙයි කතා කරන්නේ. ස්ටුඩන්ට් වීසා ගත්තාම දැන් මම හිතන්නේ මේ ටිකේ ගොඩ දෙනෙක් කියන්නේ එක්කෙනාගේ මත ඕන කෙනෙකුට ඉදිරිපත් කරන්න බුණා. මම මගේ මතය නිකන් ඉදිරිපත් කරන්න. මොකද හේතුව ස්ටුඩන්ට් වීසා මේ ගෙවන ටිකේ එන්න බා වර්කින් වීසා තියෙනවා. වර්කින් වීසා වලින් එන්න කියනවා. ඉතින් වර්කින් වීසාත් තියෙනවා. වර්කින් වීසා වලින් ගියාට ගැටලුවක් නැහැ. මොකද ඇත්තටම මීට අවුරුදු කීපයකට කලින් කියන්නේ අපි ජපාන් ගිය කාලේ කියන්නේ ඇත්තටම ගත්තොත් මම ගත්තොත් පුද්ගලිකව මට මැද පෙරදිගවත් යන්න පුළුවන් මට්ටමක් තිබ්බ මිනිස්සෙක් නෙමෙයි. මම ජපාන් ගියා. ගිහිල්ලා ඉතින් සාමාන්‍යයෙන් දෙයක් මමත් කරගත්තා. ඉතින් අද කාලේ ගත්තාම ඇත්තටම මේ තියෙන ආර්ථික මට්ටමෙන් ගත්තොත් ඩොලර් එකකට yen 161ක් විතර වගේ ගෙවනවා. yen 161ක් ගෙවනවා කියන්නේ ඇත්තටම රටක ආර්ථික මට්ටම පොඩ්ඩක් ඉතින් පහළ ගිහින් තියෙන්නේ. කියන්නේ මම ආර්ථික විශේෂඥයෙක් නෙමෙයි. නමුත් සාමාන්‍ය බුද්ධියට ගත්තාම ඩොලර් එකකට ගෙවන මුදලට සාපේක්ෂව තමයි රටේ ආර්ථිකය හැම වෙලේම උඩයට යන්නේ. ඉතින් ඒ හින්දා මම හිතන්නේ ළමයි ගොඩ දෙනෙකුට ටැක්ස් ප්‍රශ්න පවා ඇවිල්ලා තියෙනවා. කියන්නේ ඇත්තටම කසේ නොසේ ෂෝමේෂෝ එහෙම හැමෝගෙම දැන් මේ වෙද්දි වීසා රිනියු කරලා දිල්ල අවුරුද්දේ වැඩ කරපු ප්‍රමාණ ටැක්ස් ගෙවලා එන්න කියලා. කියන්නේ අර උතනදී වැඩිපුර වැඩ කරපු ළමයෙක් හිටියොත් ඉතින් එයාට සමහර ලාවට ආයෙ රිටර්න් එන්න වෙනවා. ඔය වගේ ගැටලු පවා එනවා. නමුත් ඉතින් ස්ටුඩන්ට් වීසා යන්න එපා කියලා කියන්නේ නෑ. මොකද හේතුව ළමයෙක්ගේ අම්මෙක් තාත්තෙක් ගත්තාම හැම වෙලේම ළමයාට හොඳම දේ දෙන්න තමයි ඉතින් try කරන්නේ. කියන්නේ දැන් ලංකාවේ කැම්පස් එකකට යන්න බැයි නම් තමන්ගේ ඒ කියන්නේ এডুকেෂන් ලෙවල් එක, ඒ කියන්නේ ඇකඩමික් ලෙවල් එක ලංකාවේ ඇතුළේ උඩ දාගන්න බැයි නම් දෙමව්පියෙක් පිටරට යවලා හරි උගන්වන්න බලනවා. ඕක මං හිතන්නේ කතා කරපු කොට්ටාෂේ කතා කරේ සමහර ලාවට ඒ කියන්නේ අර සල්ලිම හොයන්න එන කට්ටිය ගැන. සල්ලි නැති තමන්ට ගෙදරින් හවුහරණක් නැතුව ඉන්න කෙනෙකුට නම් ඇත්තට දැන් ජපානයේ ස්ටුඩන්ට් වීසා වලින් නොගියා කියන එක ඉෂුව එකක් නෙමෙයි. මොකද හේතුව ඇත්තටම එයාට ඒක සමහරකට කරගන්න බැරි වෙන්නත් පුළුවන්. මොකද ලොකුවට ණය වෙලා තමන්ම තනියම ගෙවා ගන්නවා කියන තැනදී ඕක කරන්න බැරි වෙයි. අනිවාර්යයෙන් ඉතින් ගෙදරින් උදව්වක් තියෙන්න වෙයි. මොකද ඉස්සර වගේ නෙමෙයි ලොකුවට වැඩ කරන්න ටිකක් අමාරුයි. ඒ කියන්නේ වැඩ කරොත් සමහර ලාවට ආය ලංකාවට එන්න වෙයි. ඉතින් එතකොට සමහර ලාවට සල්ලිත් අපරාධ වෙන වගේ ගැටලු වෙනවා. ඉතින් ඒ වගේ මුකුත්ම කරගන්න අමාරු අය ඉන්නවා නම් ඉතින් ඒගොල්ලන්ට TITB තාම මේ අවුරුද්දේ විවෘතයි. ඉතින් TITB යන්න පුළුවන්. එහෙම නැත්නම් SSW තියෙනවා. උපාධියක් තියෙන කෙනෙකුට තියෙනවා නම් ඉංජිනේරින් කැටගරි එකෙන් යන්න පුළුවන්. ඒ අවස්ථාව තියෙනවා. ඉතින් ලබන අවුරුද්දට TITB ඉකුෂූරිය වලට මාරු වෙනවා. ගෙදර දෙමව්පියන්ට Tamanට ඉගෙන ගන්න ඕනා කියන අවශ්‍යතාවය තියෙනවා නම් Tamanගේ ගෙදර පසුබිම තුන්වෙනි පන්තිය නැතුව දෙවෙනි පන්තිය වගේ මට්ටමක තියෙනවා නම් සාමාන්‍යයෙන් දෙමව්පියන්ට දැරිය හැකි නම් සමහරක් ඒ කියන්නේ මෙහෙම ළමයින්ටත් පොඩි ප්‍රමාණයක් හොයාගන්න බැරි කමක් නැහැ. තාම පුළුවන්. ඉගෙනීමම ફોකස් කරලා Tamanට ගෙදරින් අධ්‍යාපනයට වියදම් කරන තමන්ගේ වියදම් ටික ජපාන ඇතුලේ හොයාගෙන කරන් යන්න පුළුවන් අයට තාම අධ්‍යාපනය කරන්න යන්න පුළුවන්. ඉගෙන ගත්ත මිනිස්සයාට තමයි මේකේ අවස්ථාව තියෙන්නේ. ඒ කියන්නේ මේ වෙද්දී සමහරු නිකන් අර කුහක කෑල්ලක් ගෙනල්ලා දාලා තමන් ඉගෙනගෙන තමන් එකෙන් තමන් ගොඩ ගිහිල්ලා අනිත් එකාට කියනවා එන්න එපා ඉගෙන ගන්න එන්න එපා වර්කින් වලින් එන්න කියලා. මොකද සාමාන්‍ය මිනිස්සෙක් මම දන්නේ තමන්ගේ ඒ කියන්නේ පැටුප උඩ දා ගන්නද හැමදේම උඩ දා ගන්න නම් එයා අධ්‍යාපනයෙන් පොහොසත් වෙන්න ඕනේ. එයාගේ දැනුමින් එයා සන්නද්ධ වෙන්න බෑ. ඉතින් දැනුමින් සන්නද්ධ වෙන්න සමහරලාට ලංකාවේ නිදහස් අධ්‍යාපනයේ මග ඇරුණොත් ඇත්තටම මුදලක් වියදම් කරන්න වෙනවා. නිදහස් අධ්‍යාපනයේ මිස් වෙච්ච සාමාන්‍ය ලක්ෂ 30ක විතර වගේ ලෝන් එකක් ගෙවා ගන්න පුළුවන් දෙමව්පියෝ සහ ළමයි ඔක්කොම එකතු වෙලා 2027 අප්‍රේල් ඉන්ටෙක් එක විවෘතයි. ඕගොල්ලෝ එන්න අපිත් එක්ක එකතු වෙන්න. ස්ටුඩන්ට් වීසා ගැන කියද්දී කාරණාවක් තියෙනවා. ඒකම අපි මුදලක් අරන් යවනවා. ඒ කියන්නේ අවුරුදු 7ක් තිස්සේ මමත් මේක ඇතුලේ Facebook දාලා නැහැ. නමුත් ඉතින් මමත් මේක ඇතුලේ හම්බ කරලා තියෙනවා. මොකද ළමයි 450 ප්ලස් කියන්නේ පොඩි ගානකුත් නෙමෙයි. සමහරවිට තව කෙනෙකුට ඉතින් මට වඩා ලොකුවට කරපු කෙනෙකුට ඉතින් ඒක පොඩි ගානක් වෙන්නේ නැති. නමුත් ඉතින් සාමාන්‍ය 450 ප්ලස් කියන්නේ ඉතින් සාමාන්‍යයෙන් සෑහෙන දෙයක් කරලා ඇතින් ඉතින් කාට හරි එකතු කරලා බැලුවොත් ඉතින් සෑහෙන ගානක් හොයලානේ කියලා හිතෙන්නත් ඉඩ තියෙනවා. කෙනෙක් කියනවා වගේ නිකම් මේ දානමය පින්කමක්වත් එහෙම දෙයක් නෙමෙයි. ඇත්තටම මේක මගේ වෘත්තිය. ඉතින් ඒ හින්දා මම අනිවාර්යෙන් මුදලක් අරගෙන හරි මේ කරන කාරණාවේ අපි ඕගොල්ලන්ගේ ජීවිත කතාවේ අපි අයිතිකාරයෝ නෙමෙයි. ඒ කියන්නේ මොකද අපි ඕගොල්ලන්ගේ ජීවිතේ එක ටර්නින් පොයින්ට් එකක පාරක් පෙන්නපු මිනිස්සු ටිකක් විතරයි. ඉතින් මොකද ඕගොල්ලෝගේ නිදහස් අධ්‍යාපනය ඇතුලේ ස්කෝලේ
ඕගොල්ලෝ උගන්වපු ගුරුවරු ඉන්නවා. ඉතින් එහෙම ගත්තාම ඒගොල්ලෝ එහෙම කොතනද ඉන්න ඕනේ? මොකද ඇත්තටම ඕගොල්ලන්ගේ මුදලක් කරන්නේ නැහැ නේ. අපි ඇත්තටම සල්ලි අරන් ඕගොල්ලන්ව රට අරින්න. ඉතින් එහෙම ගත්තාම අපි යම් ටර්නින් පොයින්ට් එකක පොඩි තෘප්තියක් තියෙන නිකන් කොට්ටාශයක් අපි. ඉතින් ඒ හින්දා ඒ කාරණාවත් ඔළුවේ තියාගෙන අපි කාටවත් සල්ලි ගන්නේ නැතුව ජපන් යවන්නේ නැහැ. මුදලක් අරගෙන සල්ලි තියෙන ළමයින්ගෙන්, ඒ කියන්නේ මෙහෙම නැති ළමයින්ව රවට්ටලා එහෙම ජාවාරක් මේක ඇතුලේ තියෙනවා. මොකද ඒක තමයි අවුරුදු 7ක් තිස්සේ ඒක හරි ලස්සනට කරන් යනවා. ඊට අමතරව තාම TITP තියෙනවා. එන්න TITP මේ ටිකේ ඇග්‍රිකල්චර් වේකන්සිස් වගේක් තිබ්බා. ඊට අමතරව දැන් අද මේ කයිගෝ වගේක් ආයෙ කතා කරා SSW. එතන තියෙනවා. ඉතින් එතකොට ඒගොල්ලන්ට ලෝන් එකක් පවා ඕනනම් ගන්න පුළුවන්. ඉතින් අපි ගත්තාම ට්‍රේනින් වීසායි SSW අපි අතුගල්පුර නිව් අතුගල්පුර කුරුණෑගල අවුරුදු 40ක් විතර කරන ආයතනයක් එක්ක එකතු වෙලා අපි වැඩ කටයුතු කරගෙන යනවා. ඒත් ලයිසන් නම්බර් 25 11 කියන නම්බරෙන් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් අපේ ජොබ් බෝඩ් එකේ පවා ඕනනම් එතන බැලුව හැකි. වර්කින් වීසාස් වලින් යන්න එකතු වෙන්න කැමති අය ඉන්නවා නම් එන්න. ඒගොල්ලන්ට ඉතින් සාමාන්‍ය අපිට වීසා එක දාලා ඉවරලා වීසා එක හම්බ වුණාට පස්සේ ලෝන් එකක් කරන් දෙන්නත් පුළුවන්. ඒ කියන්නේ ආර්ථික මට්ටම නැති අයට ඒ ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් පහුකාලීනව ඕනනම් ඒත් සල්ලි නෑ මට ඊට පස්සේ කොහොම හරි ජපන් ගිහිල්ලා ඉගෙන ගන්නත් ඕන. ජපානයේ ඇතුලේ කාලයක් වැඩ කරලා ඊට පස්සේ ඕනනම් එයාට සෙමොන්ගක්කෝ හරි යන්න පුළුවන්. ඉතින් ඒක ඉෂුව එකකුත් නෑ. ඉතින් ඒ හින්දා ඔන්න ඕගොල්ලන්ට ඔප්ෂන් දෙකක් තියෙනවා. ඒ කියන්නේ දැන් කට්ටියක් කියනවා ඒ කියන්නේ ස්ටුඩන්ට් එන්න එපා වර්කින් එන්න. මම ඕගොල්ලන්ට කතා කරනවා ස්ටුඩන්ට් යන්න පුළුවන් දෙමව්පියන්ගේ සහ අර මේ වැඩේ එකතු වෙලා කරන්න පුළුවන් අයගේ ළමයි ස්ටුඩන්ට් වීසා යන්න එන්න. ඉදාස අධ්‍යාපනයේ මගේ අරුණොත් එතනින් එහාට එක්කෝ පිටරට ගිහිල්ලා හරි ඉගෙන ගන්න ඕනේ. මොකද ලංකාවේ ඇතුළේ උපාධියක් කරත් ලක්ෂ 60-70ක් වියදම් වෙනවා. ඒ හින්දා ඒ අධ්‍යාපනයට වියදම් කරන්න පුළුවන් අය එතෙන්ට එකතු වෙන්න. ඉතින් එහෙම බැරි ඒ කියන්නේ තමන්ගේ ආර්ථික මට්ටම තමන් දන්නවනේ. තමන්ගේ මට්ටමට හරියන කැටගරිය කෝකද කියලා තෝරගෙන එන්න. ඉතින් ඕන කැටගරියකින් ජපන් යන්න අපි උදව් කරන්න. එහෙනම් ඔබේ සකුරා සීනේ කොළ පාටින් පාට කරන්න අපිත් එක්ක එකතු වෙන්න.